දවසකට ඔයාලට ටී-ෂර්ට් කීයක් වගේ කස්ටමයිස් කරන්න පුළුවන්ද? අපිට ඔයාලට කියලා එක ටී-ෂර්ට් එකක් වුණත් කස්ටමයිස් කරන්න පුළුවන්ද? ටී-ෂර්ට් 500ක් කස්ටමයිස් කරගන්න කොච්චර කාලයක් යනවද? මේ ප්‍රින්ට් එක ක්‍රැක් වෙනවද ගැලවෙනවද වොෂින් මැෂින් දාන්න පුළුවන්ද? අපිට ඔයාලව මීට් වෙලා ලොකේෂන් එකට ඇවිල්ලා වැඩේ කතා කරගන්න පුළුවන්ද? ඔයාලා මුලින්ම දැක්ක අපි පෙරේදා ඩෙලිවරි එකට දුන්න සෙට් එක මීටත් වඩා ලොකු සෙට් එකක් අපි ඊයේ ඩෙලිවරි එකට දුන්නා. ඒ ටික වීඩියෝ එකේ අන්තිමට තියෙනවා. අපි හෝල්සේල් විතරක් නෙමෙයි රිටේල් ඕඩර්ස් උත් ගන්නවා. ඒ කියන්නේ ඔයාට එක ටී-ෂර්ට් එකක් වුණත් අපිට කියලා කස්ටමයිස් කරගන්න පුළුවන්. අපි ළඟ ප්ලේන් ටී-ෂර්ට් මැටීරියල් ස්ටොක් තියෙන නිසා within 7 days වගේ අපිට ඕඩර් එක කම්ප්ලීට් කරලා කුරියර් එකට දෙන්න පුළුවන්. ටී-ෂර්ට් එකක් දෙකක් 50ක් 100ක් විතරක් නෙමෙයි ටී-ෂර්ට් 500 1000 2000 වගේ ලොකු බල්ක්ස් වුණත් අපි ගන්නවා. වැඩිපුරම වෙලාවක් යන්නේ මේ ප්‍රින්ට්ස් DTF print එකෙන් ප්‍රින්ට් කරන එකට. ඒ නිසා ඒ වගේ ලොකු බල්ක් ඕඩර්ස් යද්දි අපේ අනිත් තියෙන වැඩත් එක්ක ඒ ඕඩර් එකට කොච්චර කාලයක් යනවද කියන එක අපි ඔයාට ඉන්ෆෝම් කරනවා. අපි ළඟ GSM 220, 240, 300 වගේ GSM වලින් ටී-ෂර්ට් තියෙනවා. රෙගියුලර් සයිස් වලින් ඕවර් සයිස් වලින් උත් තියෙනවා. මේ ඔක්කොම යුනිසෙක්ස් ටී-ෂර්ට්. ඒ කියන්නේ ලේඩීස් ජෙන්ට්ස් දෙගොල්ලන්ටම අඳින්න පුළුවන්. ටී-ෂර්ට් වලට අමතරව හූඩීස්, ස්වීට් ෂර්ට්ස් මේ දෙකත් ඊළඟ මාසේ එනවා. DTF print එකට අමතරව හයි බිල් ප්‍රින්ට් එකත් ඔයාට ඊළඟ මාසේ ඉඳන් අපෙන් ගන්න පුළුවන්. අපිට රිපීට් කස්ටමර්ස්ලා ගොඩක් ඉන්නවා. ඒ කියන්නේ අපිට කියලා සාම්පල්ස් ඕඩර් කරපු අය, නැත්තම් පොඩි පොඩි බල්ක්ස් ඕඩර් කරපු අය, එයාලගේ දෙවෙනි තුන්වෙනි පස්වෙනි ඕඩර්ස් තමයි මේ දවස්වල දෙන්නේ. පෙරේද පැක් කරපු ඕඩර්ස් වලත් වැඩිපුරම තිබ්බේ රිපීට් ඕඩර්ස්. අපි ඉන්නේ කුරුණෑගල වාරියපොළ. ඇවිල්ලා ලොකේෂන් එක විසිට් කරලා සාම්පල් බලලා වුණත් ඔයාට ඕඩර් එකක් ප්ලේස් කරලා යන්න පුළුවන්. හැබැයි ආපු දවසේම නම් ගන්න බෑ. මොකද ඩිසයින් එක කරන්න ප්‍රින්ට් එක එළියට ගන්න ටයිම් එකක් යනවා. දවස් 3ක් 4ක් වගේ යනකම් අපි ඕඩර්ස් ප්ලෑන් කරලා තියෙන්නේ. ඒ නිසා ඇවිල්ලා මීට් වෙලා කතා කරගෙන ඕඩර් එකක් ප්ලේස් කරලා දීලා යන්න පුළුවන්. කම්ප්ලීට් කරපු ඕඩර් එක ඔයාලගේ ඇඩ්‍රස් එකටම අපිට කුරියර් කරලා දෙන්න පුළුවන්. එන්න ටයිම් එකක් නැත්තම් දුර නම් ලේසිම විදිය තමයි අපිට කියලා එක ටී-ෂර්ට් එකක් කස්ටමයිස් කරගෙන බලාගෙන ඊට පස්සේ බල්ක් ඕඩර් එකට යන එක. මේ තියෙන්නෙත් අපි ඩාන්සින් කරන රමොත්ත කරපු ඒ වගේ සාම්පල් ඕඩර්ස් දෙකක්. මැටීරියල් ටයිප් දෙකකින් තමයි ඕඩර් කරගත්තේ. මීට මාස දෙක තුනකට කලින් නම් අපි මැසේජස් වලට රිප්ලයි කරන්න ගොඩක් ඩිලේ වුණා. ඒ වගේම කෝල්ස් ටිකත් හරියට ආන්සර් කරගන්න බැරි වුණා. හැබැයි දැන් ඒකට වෙනමම ටීම් එකක් ඉන්න නිසා මැසේජස් ගොඩක් ඩිලේ වෙන්නේ නෑ. උදේ 9 ඉඳන් හවස 5 වෙනකන් ඔක්කොම කෝල්ස් ටිකත් ආන්සර් කරනවා. මැසේජස් ගොඩක් එන නිසා රියල් ටයිම් නම් රිප්ලයි කරන්න ටිකක් අමාරුයි. ගොඩක් අර්ජන්ට් ඕඩර් එකක් නම් අපිට මැසේජ් එකෙන් ඔක්කොම ඩීටේල්ස් ටික දාලා WhatsApp එකෙන් කෝල් එකක් දෙන්න. එතකොට අපිට පුළුවන් කෝල් එකේ ඉද්දිම ඔයාගේ චැට් එක චෙක් කරලා ඔක්කොම ඩීටේල්ස් ටික එවන්න. බයෝ එකේ අපේ නම්බර් එක තියෙනවා..